අයිබෝන් කියලා පිළිගන්නවා අදත් ICT learners එකට. අද අපි කතා කරනවා අපේ දෙවැනි මොඩියුල් එකේ දෙවෙනි ටාස්ක් එක මොඩියුල් එක perform word processing ටාස්ක් එක create tables. tables එහෙම නැත්නම් වගු කොහොමද Microsoft Word වලින් table එකක් create කරන්නේ කියලා. ඒ වගේම tables create කරන්න Microsoft Word දීලා තියෙන ක්‍රම 6ක් අද අපි කතා කරනවා. එහෙනම් ටක් ගාලා යමු වීඩියෝ එකට. මේ සඳහා මම ඕපන් කරගන්නවා Microsoft Word. මම සර්ච් කරන්නම් start එකේ Word කියලා. ඔන්න මට ඕපන් වෙනවා Microsoft Word. මම යනවා blank document. මේකට මම යන්න ඕන insert tab එකට. insert tab එකේ tables group එකේ තමයි මෙන්න ඔයාලට tables insert කරගන්න කෙනෙකුට වෙනස් ක්‍රම 6ක් Microsoft Word දීලා තියෙනවා. ඉතින් පළවෙනි ක්‍රමයේදී ඔයාලට මෙන්න මේ cell palette එක පාවිච්චි කරන්න පුළුවන්. දෙවෙනි ක්‍රමයේ විදිහට insert tables ගන්න පුළුවන්. තුන්වෙනි ක්‍රමයේදී ඔයාලට table එක ඇඳ ගන්න පුළුවන්. draw table method එක පාවිච්චි කරලා. හතරවෙනි ක්‍රමයේදී convert text to table කියලා option එකක් නැත්නම් tool එකක් තියෙනවා. මේ වෙලාව නම් ඒ tool එක inactive. හේතුව අපි කතා කරමු. ඒක active කරගනිමු තව ටිකකින්. ඊට පස්සේ Excel spreadsheet පාවිච්චි කරලා table එකක් හදා ගන්න පුළුවන්. සහ quick tables sample dataත් එක්කම tables insert කරගන්න ක්‍රමයකුත් ඔන්න දීලා තියෙනවා Microsoft Word. අපි යම් පළවෙනි එකකින්. පළවෙනි එකේදී අපි කරන්නේ මේ cell palette එක පාවිච්චි කරනවා. මේකේදී ඔයා දැනගන්න ඕන පුංචිම දේ තමයි මේකේ limited columns සහ rows ප්‍රමාණයක් තමයි අපිට ලැබෙන්නේ. maximum ඔයාට columns ලැබෙන්නේ 10යි. rows 8ක් තමයි මේකේදී යන්න පුළුවන්. ඉතින් ඊට වඩා කුඩා ප්‍රමාණයේ tables මේ අරා ලේසියෙන් හදා ගන්න පුළුවන්. මේක තමයි වඩාත්ම ඉක්මන් method එක. එහෙම බැලුවම ඉතින් ඔයාට තියෙන පුංචි දෙයයි අවශ්‍ය columns ගාන තෝරන්න. මම columns 5ක් select කරන්නම් මේ වෙලාවේදී. මම rows 6ක් තෝරන්න. මේ විදිහට cell palette එක select කරලා click කරන්න. ඔයාලට ඔයාගේ cursor එක තිබුණ තැනට table එක insert වෙලා පෙන්නනවා. හරි. මම දෙවෙනි ක්‍රමෙන් අලුත් table එක insert කරගන්නම් මෙන්න මෙතනට cursor එක තියලා. මම යනවා insert table. මෙතනදි මම දෙන්නේ insert table method එක. insert table method එක. ඔයාලට තියෙන click කරන්න. ඊට පස්සේ ඔයාලට මෙතනින් පෙන්වන්න පුළුවන් columns කීයක් ඕනද rows කීයක් ඕනද. මට ඕන columns ගාන මට මෙතෙන් දෙන්න පුළුවන්. මම මේ වෙලෙදි ගන්නවා columns 12ක්. පේලි 20ක්. ඔව් මම type කරන්න පුළුවන්. නැත්නම් up down arrows වලින් select කරන්නත් පුළුවන්. ඕකේ. ඔයාලට ලැබෙනවා ඔයාලට ඉල්ලපු විදිහේ table එක. මම තුන්වෙනි ක්‍රමයට යන්නම් දැන්. මම cursor එක තියන්නම් මෙතනින් insert table මේකේදී ඔයාලට තියෙන draw table method එක. table එක අඳින්න නැති. ඔයාලට අවශ්‍ය columns ඔයාලට අවශ්‍ය rows ඇඳ ගන්නයි තියෙන්නේ. ඔන්න මම click කරනවා. ඔයාගේ mouse point එක දැන් පොඩි pencil එකක් වගේ ඇවිල්ලා තියෙනව නේද? ඔයාලට තියෙන්නේ අඳින්න දැන්. මෙහෙමයි කරන්නේ හැබැයි. මම මුලින්ම කරන්න ඕන table එකේ outside board එක ඇඳ ගන්න ඕන. ඔයාගේ table එකේ වටේ කොටුව අපි කියන්නේ outside board එක ඇඳ ගන්න. ඔයාට අවශ්‍ය දිග පල්ලෙන් outside board එක ඇඳ ගන්න. ඊට පස්සේ මේක කොටස් වලට වෙන් කරන්න. ඔන්න එක column එකයි. ඔන්න දෙවෙනි column එක. ඔයාට කැමති දුරකින් කැමති column width එකක් සහිතව ඔයාට ඔය විදිහට columns add කරගන්න පුළුවන්. ඊට පස්සේ ඔයාට තියෙන්නේ පේලි වෙන් කරන්න. මේ වගේ ඔන්න එක row එකයි. ටිකක් උසින් තව row එකක්. තව එකක්. මේ ආකාරයට ඔයාට ඔයාගේ table එකට rows insert කරගන්න පුළුවන්. ඔන්න මේ ක්‍රමයේ තවත් විදියක් ඔයාට table insert කරගන්න. දැන් තවදුරටත් ඔයාගේ pencil එක අවශ්‍ය නැහැ. මම table එක ඇඳලා ඉවරයි. ඔයාට තියෙන්නේ keyboard එකේ escape key එක press කරන්න. එතකොට ඔයාගේ pencil එකක් වගේ තියෙන mouse point එක normal point එකට ආයි මාරු වෙයි. හරි. මම අලුත් පිටුවකදී තව ක්‍රමයක් පාවිච්චි කරන්නම්. මෙන්න convert text to table method එක. මේකෙදී ඔයාට තියෙන්නේ data enter කරලා table එකක් හදාගන්නයි තියෙන්නේ. ඉතින් මේ tool එක inactive ඔයා table එකට අදාළ data ටික word page එක මත insert කරගන්න තාක්කල්. ඉතින් මම sample data ටිකක් insert කරලා පෙන්නන්නම් මේක active කරලා මේක හරහා table එකක් create කරලා. මේකෙදී ඔයාලා sample data ටික add කරගනිද්දී හරි පිළිවෙලක් හැබැයි තියෙනවා. මම ඔයාලට ඔන්න කියා දෙන්න යන්නේ. අපි හිතමු මේ වගේ table එකක් ඔන්න අපිට තියෙනවා number
name age වගේ headers ටිකක් තියෙන ළමයි 5 දෙනෙක්ගේ විස්තර ටිකක් දාන table එකක් කියලා හිතන්නකෝ. මම මේක type කරද්දි මෙහෙමයි කරේ. මම type කරා number කියන එක type කරලා tab key එක තමයි මේ press කරේ. tab එකෙන් තමයි keyboard එකේ tab key එක වාට එකපාරට press කරලා ඔන්න ඊළඟ position එකට යන්න පුළුවන්. මම එතන තමයි name කියන එක type කරේ. name type කරලා ආපහු මම tab key එක තමයි press කරේ. tab key එක. ඔයාට keyboard එකේ බලා ගන්න පුළුවන් වම් පැත්තට වෙන තියෙන්නේ. හරි. ඔය විදිහට columns වෙන් කරන්න ඕන හැම තැනකදීම ඔයා tab එක press කරන්න. ඊට පස්සේ පේලි වෙන් කරන්න ඕනට පස්සේ enter key එක press කරන්න. ඔන්න අපේ දෙවෙනි row එක. ඔන්න මගේ පළවෙනි ළමයා අංක 1. එයාගේ නම අශේන්. tab එක එයාගේ age එක 25යි කියලා හිතමු අපි දාමු. 25 years කියලා දාමු. හරි. enter කරා. දෙවෙනි ස්ටුඩන්ට් නැත්නම් දෙවෙනි රෙකෝඩ් එක අපි හිතමු සුරත් පෙරේරා. මේ වගේ තැනකදී මම මතක තියාගන්න ඕන දේ තමයි මම මේ සුරත් පෙරේරා කියන තැන පාවිච්චි කරේ සාමාන්‍ය ස්පේස් බාර් එකෙන් දෙන එක character spacing එකක් විතරයි. හැබැයි මම column එක වෙන් කරන්න ඕන තැනදී මම age එක දැන් type කරද්දී tab එක තමයි press කරන්නේ. අපි හිතමු යාට 30ක් වයස කියලා. ඔන්න ඔය පිළිවෙලට වාට ඔයාගේ සම්පූර්ණ table එකට දාලා data ටික enter කරගෙන යන්න පුළුවන්. අපි හිතමු සම්මාන කියලා ළමෙක් tab එක press කරා යාගේ වයස 24යි. ඔය ආකාරයට ඔයාගේ සම්පූර්ණ table එකට දාලා data ටික enter කරගෙන යන්නයි තියෙන්නේ. ඉතින් මතක තියාගන්න columns වෙන් කරන්න ඕන හැමතැනක්ම එක tab space එකක් ඒකම rows වෙන් කරන්න ඕනට පස්සේ ඔයා enter key එක press කරන්න. අපි තව නමක් දාමු නේද? right අපි හිතමු යාට වයස 35යි කියලා. ওই විදිහට ඔයාට data ටික enter කරගන්න ඕන. මතක තියාගන්න ඕන නැවතත් මේකෙදි මෙන්න මේ column එකක් අතර එක space එකක් වෙනුවෙන් අපි එක tab එකක් තමයි press කරේ. ඔයා වැරදීමකින් හරි tab දෙකක් press කරොත් මෙතන එක tab එකක් ඔයා තව tab එකක් press කරොත් ඔයා මතක තියාගන්න මෙතන ඔයාට columns දෙකක් ලැබෙනවා. his data නැති cell එකක් එක column එකක් සහ data තියෙන එකක් විදියට. ඉතින් ඒක නිසා මතක තියාගන්න එක tab space එකක් විතරක් පාවිච්චි කරන්න. එක column එකක් වෙනුවෙන්. ඒ වගේම එක row එකක් වෙනුවෙන් එක enter key එකක් press කරන්න. දැන් තියෙන්නේ මොන අපේ වැඩි අවසානයේ අන්තිම හරිය තියෙන්නේ. ඔයාලා දැන් තියෙන මේක select කරන්න අවශ්‍ය data ටික. හරි. ඔයා data ටික enter කරගත්තා නම් දැන් තියෙන්නේ tables menu එකට යන්න නැත්නම් table tool එකට මේකේ ඔයා දෙන්න convert text to table මම click කරා. click කරාට පස්සේ ඔයාලට පේනවාද මෙතන auto detect කරගෙන තියෙන columns කීයක්ද කියලා මේ 1 2යි 3යි. මට columns 3යි තියෙන rows 5ක් යා තියෙන එක වෙනස් කරගන්න බෑ. වෙනස් කරන්න බැරි විදිහට තියෙන්නේ 1යි 2යි 3යි 4යි 5යි. ඒතර enter key එකෙන් ගත්ත ඒවා පේලි tab එකෙන් ගත්ත ඒවා columns මට මුකුත් කරන්න දෙයක් නෑ. okay කරන්න විතරයි තියෙන්නේ. separate text at tabs කියලා auto select කරන් තියෙනවා. column width එක fix column width එකක් තියෙනවා. auto එකක් තියෙන්නේ. okay. ඔන්න ඔයාගේ table එක ලැබෙනවා. columns 3ක් සහ පේලි 3ක් විදිහට. හරි. ඕක තමයි ඔන්න convert text to table method එක. මම තව එකක් ඔයාලට කරන්නම්. මේක මම එකපාරක් undo කරලා මෙන්න මෙහෙම හදිස්සිය හරි මේ tab එක tab එකක් වෙනුවට tab දෙකක් press කරොත් උදාහරණයක් අපි දැකලා තියෙනවා මේක neatness එක neat කරනවා පිළිවෙලට මේක data set එක හදන්න ඕන කියලා මේ වගේ tab එක දෙතුන් පාර press කරලා හදා ගන්න. බලමු මේකද වෙන්නේ කියලා. insert table convert text to table ඔයාලට පේනවා දැන් columns 4ක් කරන වෙන හැටි බලන්නකො. okay. ඔයාලට පේනවා මේ අනවශ්‍ය විදිහට tabs තියපු තැන් වලට ඔයාලට his data නැති cells add වෙලා තියෙනවා. ඒක නිසා ඒක කරන්න එපා. ඔයා අනිවාර්යෙන් එක column එකකට එක tab space එකක් පමණක් තියලා මේ වැඩේ කරන්න. ඒතර ඔයාලට පුළුවන් ඔන්න table convert text to table okay කරලා හදා ගන්න. තව චූටි දෙයක් ඔයාලට මේ tab එක වෙනුවට ඔයාලට කැමති නම් කැමති සංකේතයක් පාවිච්චි කරන්න පුළුවන්. අපි හිතමු උදාහරණයක් මම plus sign එක ගන්නවා කියලා. මේ හැම තැනටම ඔයා plus mark එක දෙන්න. එතන හැම එකටම plus දෙනවා. කැමති hash එක නම් hash sign එක, dollar නම් dollar කැමති symbol එකක් ඔයාලට පාවිච්චි කරන්න පුළුවන් ගැටලුවක් නැහැ. හැබැයි එක සංකේතයක් පාවිච්චි කරන්න මේ හැම column separate එකක් විදියටම. right. අන්න මම
columns වෙන් වෙන්න ඕන තැන් වලට මම plus sign එක තමයි පාවිච්චි කරේ. දැන් තියෙනවාට select කරන්න ඉස්සෙල්ලා වගේම insert table convert text to table. ඔයා දැන් මෙතනින් හැබැයි දෙන්න other කියන option එක දීලා ඔයා පාවිච්චි කරපු separate එක මොකක්ද? මම plus mark එක තමයි පාවිච්චි කරේ separate කරන්න columns. එහෙනම් ඔයා මෙතන plus කියන එක type කරලා පෙන්නන්න. මේකෙන් තමයි මගේ columns වෙන් වෙන්න ඕන කියලා. Okay. එහෙමත් පුළුවන් නේද? හරි. ඔන්න එහෙනම් අපි ක්‍රම කීපයක් කතාලා කීයද? 1 3 4ක් පාවිච්චි කරා. අපි පස්වෙනි ක්‍රමයට යමු. මේකෙදී අපි Excel spreadsheet එකකින් තමයි අපේ table එක හදාගන්න යන්නේ. ඔයාලා තියෙන click කරන්න Excel spreadsheet කියන button එක. නැත්නම් tool එක. මේකෙදී Microsoft Word හරහා Excel open වෙනවද වගේ දෙයක් වෙන්නේ. ඇත්තට මේක තමයි වෙන්නේ. ඉතින් දැන් Excel ගැන සාමාන්‍ය අවබෝධයක් තියෙන කෙනෙක්ට තමයි මේකේ හරියටම table එක හදාගන්න පුළුවන්. අපි ඉස්සරහ පාඩම් වලදී Excel ඉගෙන ගමු. දැනට මම මෙන්න මේ cell grid එක, cell palette එක පාවිච්චි කරලා මගේ table එක හදාගන්නවා. ඔයාලා දැන් table එක විදියට තමයි මේක ලැබිලා තියෙන Excel sheet එක, Excel cells මේ. ඔයාලට තියෙන අවශ්‍ය data ටික enter කරගන්න. අපි හිතමු sample data ටිකක් දාන්නම් නිකන් නේද? මේක තමයි මගේ data set එක කියලා. දැන් ඔයාලට තියෙන්නේ අවශ්‍ය නම් borders දාන්න අපි ඉස්සරහට ඉගෙන ගනිමු මේවා formatting කරනවා නම් කරන්න මොනවා හරි colors දාන්න ඒවා ඔයාලට කරන්න පුළුවන්. ඔයාලට තියෙන අවසානයේදී document එක එළිය තැනක මේ කොටසෙන් එළිය තැනක click කරා නම් ඔන්න ඔයාගේ table එක insert වෙලා Excel sheet එක අයින් වෙලා යනවා. Excel application එක අයින් වෙනවා. නැවත මේක edit කරන්න ඕන නම් හරිම ලේසියි. මේවට double click කරන්න. ඔයාලට පුළුවන් මොනවාද මේවා edit කරන්න. ඔකද edit කරලා නැවත වෙන තැනක click කරා නම් ඒක insert වෙලා තියෙනවා. ඉතින් ඒ ක්‍රමයටත් ඔයාලට පුළුවන් Microsoft Word වලින් table insert කරගෙන අපි දැන් ක්‍රම පහක් කතා කරා. අපි යනවා අපේ 6 වෙනි සහ අවසාන ක්‍රමයට. මේකෙදී ඔයාලට තියෙන්නේ tables quick tables කියන method එකෙන් quickly insert කරගන්න sample tables. මෙතන calendar formats තියෙනවා නේද? ඊට පස්සේ subheads කියලා formats තියෙනවා. calendar formats දෙක තුනක් තියෙනවා නේද? ඔයාලට තියෙන්නේ ඔයාලට කැමති style එකක් click කරලා click කරන්න ඇත්තටම තියෙන්නේ. අපි හිතමු මේ calendar format එක කියලා එක සරලයි. click කරාම ඔයාලට ඔන්න table එකක් විදියට ලැබෙනවා. මේ මාසෙට දාලා data set එකක් තියෙන්නේ. ඉතින් ඔයාලට මේවා edit කරගන්න පුළුවන් නේ. ඔයාලට මේක මේ June නම් June කරලා ඊට පස්සේ මේ දින වෙනස් කරගන්න. ඊට පස්සේ අපි හිතමු example එකක් Sunday දවස් අපි දාන්න ඕන වෙන කාලයකකින් කියලා. ඔයාලට පුළුවන් ඒවා home tab එකට ගිහිල්ලා කරගන්න. අපි හිතමු ඔය වගේ. හරි දවසක් පොය දවසක් නම් example එකක් මම කරන්නේ. ඉතින් ඔයාලට පුළුවන් මේ cell එකේ color එක ඕනනම් fill කරන්න පාටින්. ඔය වගේ දේවල් ඔයාලට කරගන්න පුළුවන්. මේ modifications අවුලක් නැහැ කරගන්න පුළුවන්. කිසිම ගැටලුවක් නැහැ ඒකට. ඉතින් ඔයාලට sample table එකක් sample data එකත් එක්ක quickly insert කරගන්න පුළුවන් method එකකුත් ඔන්න Microsoft Word දීලා තිනවා. ඉතින් මේවා තමයි ක්‍රම table insert කරගන්න. අපේ මේ වීඩියෝ එක දිග වෙන නිසා මම මෙතනින් අදට නතර කරනවා. කොහොමද table එකක් එක්ක වැඩ කරන්නේ, කොහොමද data enter කරන්නේ, කොහොමද columns rows අලුතෙන් add කරන්නේ, remove කරන්නේ, split කරන්නේ, merge කරන්නේ වගේ ගොඩාක් දේවල් අපිට Word වල ඉගෙන ගන්න. tables වල ඉගෙන ගන්න තියෙනවා. අපි ඊළඟ වීඩියෝ එකෙන් ඉක්මනට හම්බෙලා ඒවා එහෙනම් කතා කරමු. ඉහිලෙන්න හැමෝටම සුබ දවසක්.